මේක මගේ පළවෙනි බ්ලොග් එක. මම සහ මගේ වයිෆ් එක්ක දවස් 3ක් හිටපු සිංගප්පූර් ටූර් එක ගැන කියන්න තමයි මේ ව්ලොග් සීරීස් එකෙන් මම බලාපොරොත්තු වෙන්නේ. අපි මේ ටූර් එක ගියේ 2023 සැප්තැම්බර් මාසෙදී. අපි මේ ටූර් එක ගියේ තනියම ප්ලෑන් කරලා ඒජන්ට්ස්ලා හරහා නෙවෙයි. ඕනෑම කෙනෙක්ට මාස කීපයක් අරගෙන ඔන්ලයින් රිසර්ච් එකක් කරලා ටූර් එක හොඳට ප්ලෑන් කරගෙන යන්න පුළුවන්. සිංගප්පූරුවට යන්න ශ්‍රී ලංකිකයන්ට වීසා අවශ්‍ය වෙන්නේ නැහැ. ඒත් නීති වෙනස් වෙන්න පුළුවන්. ඒක නිසා එයා ටිකට්ස් ගන්න කලින් දෙපාරක් චෙක් කරලා බලලා යන්න. මම සඳහන් කරන වියදම් පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන් කරන්සි රේට් එක අනුව. ඒ වෙලාවේ සිංගප්පූර් ඩොලර් එකක් රුපියල් තිබ්බේ 248ක් වගේ. අද වෙනකොට මේක 230ට වගේ අඩු වෙලා තියෙනවා. මම පළවෙනි බ්ලොග් එකෙන් ප්‍රධාන වශයෙන් බලාපොරොත්තු වෙනවා සිංගප්පූර් යන්න කලින් ඕන ප්‍රධාන දේවල් කීපයක්. විශේෂයෙන්ම යා ටිකට්ස් වලට ගිය වියදම්, SG කාඩ් එක ගැන, චැන්ගි එයාපෝට් එක ගැන සහ ජුවෙල් එක ගැන අපිට මොනවද හිතුනේ, අපි නැවතුන තැන් පිළිබඳව සහ පළවෙනි දවස් සිංගප්පූර් වල අපි ගිය තැන්. හරි. මුලින්ම ගුවන් සමාගම් පිළිබඳ කිව්වොත් අපි තෝරගත්තේ එයා ඒෂියා ගුවන් සමාගම. අපිට තව විකල්ප තිබ්බා ශ්‍රී ලංකන් එයාලයින්ස් සහ සිංගප්පූර් එයාලයින්ස් වගේ. නමුත් අපිට ඒ වෙලාවේ තිබුණ මුදල් සහ කාලසටහන අනුව ගත්තම එයා ඒෂියා තමයි හොඳ අපිට ගැලපුණේ. ඉතින් අපි දෙන්නටම ගියේ එයා ටිකට්ස් වියදම රුපියල් 1,96,000ක්. මේකට අමතරව වින්ඩෝ සීට් අපි ගත්තා. එතකොට ගුවන් යානය තුළ අපි ආහාර ගත්තා 2ක්. තව කිලෝග්‍රම් 25ක බැගේජ් එකක් ගත්තා අමතරව. මොකද එයා ඒෂියා ටිකට් එකේ බැගේජ් allowance එක ඇතුළත් වෙන්නේ නැහැ. මන්නම් කියන්නේ කපල් එකක් යනවනම් කිලෝග්‍රම් 25ක බෑග් එකක් හොඳටම ඇති. ඇත්තටම අපි යනකොට කිලෝග්‍රම් 15ක් වගේ ගෙනිච්චා. එනකොට කිලෝග්‍රම් 19ක් වගේ තිබ්බා. ඊට අමතරව අපි දෙන්න කිලෝග්‍රම් 7ක හෑන්ඩ් ලගේජ් එකක් අපිට ඉන්ක්ලූඩඩ් වෙලා තිබ්බා යා ටිකට් එකේ. ඒ කියන්නේ ගුවන් යානය තුළට ගෙනියන්න පුළුවන් බෑග්ස්. එතකොට දෙන්නටම එකතුව කිලෝග්‍රම් 14ක් ගෙනියන්න පුළුවන්. ෆ්ලයිට් එක ගැන කිව්වොත් එයාබස් එකක් හා සසඳනකොට ගොඩක් පොඩි. මට ගුවන් යානය තුළ නම් වීඩියෝ කරන්න බැරි වුණා. ෆ්ලයිට් එක පොඩ්ඩක් ගැස්සුණා නිකන් කුණාටුවක් කරා වගේ යනකොට. මට එයාබස් ගැන නම් අහලා තියෙනවා එහෙම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ කියලා. ඒ වගේම බෝයින් එකත් හොඳයි කියලා. අන්තිමට බලනකොට ශ්‍රී ලංකන් එයාලයින්ස් එකේ එයාබස් තියෙනවා. සිංගප්පූර් එයාලයින්ස් වල බෝයින් තියෙනවා. මට හිතෙනවා එයාබස් එක තමයි කැපැසිටි එකක් තින් ලොකු ෆ්ලයිට් එක බෝයින් එකත් එක්ක බැලුවම. කොහොම හරි අපි ගිය එයා ඒෂියා ෆ්ලයිට් එක ඩිලේ නොවි හරියටම වෙලාවට ගියා. එනකොටත් එහෙමයි වෙලාවටම ආවා. සිංගප්පූර් යන්න කලින් දින 3ක් තුල SG කාඩ් එක ඔගොල්ලෝ පුරවන්න ඕනි. ඒක ඔන්ලයින් සබ්මිට් කරන්න පුළුවන්. නැත්තම් SG කාඩ් එක පුරවන්න විනාඩි 30-40ක් විතර යනවා ඔයගොල්ලෝ චැන්ගි එයාපෝට් එකට ගිහිල්ලා ෆිල් කරන්න හිටියොත්. එතකොට කාඩ් එක ෆිල් කරන එක නම් හරිම පහසුයි, කිසිම ගැටලුවක් නැහැ. ඒක නිසා මම නම් කියන්නේ ඔන්ලයින් ෆිල් කරගෙන යන්න. එතකොට ලේසි ඉමිග්‍රේෂන් එකෙන් චෙකින් එක වෙනකොට මේකෙන් අහන්නේ මුලිකවම සිංගප්පූර් ඉමිග්‍රේෂන් එක අපේ ඩීටේල්ස් තමයි නිකන් ගන්න. අර නිකන් සාමාන්‍යයෙන් පාස්පෝර්ට් ඩීටේල්ස්, නවතින තැන, ඔගොල්ලෝ මොනවද හොටෙල් එක බුක් කරපු තැන ඩීටේල්ස්, එතකොට අරයිවල් ඩේට්ස්, ඩිපාචර් ඩේට්ස්, ඒ වගේ ඩීටේල්ස්. එතකොට කරුණායක එයාපෝට් එකෙන් අපි ලංකාවෙන් එනකොට අපි පිටත් උනේ රෑ 10:55ට තිබ්බ ෆ්ලයිට් එකේ. එතකොට ඒක මැලේසියා එයාපෝට් එකට ආවා උදේ පාන්දර 5:05 විතර වෙනකොට. අපිට එතන පැය 3යි විනාඩි 35ක වගේ ට්‍රාන්සිට් එකක් තිබුණා. ඊට පස්සේ අපි චැන්ගි එයාපෝට් එකට ආවා උදේ 9:40 වෙනකොට. අපේ ඕවරෝල් ෆ්ලයිට් එක්ස්පීරියන්ස් එක ඇත්තටම හොඳයි. කිසිම ගැටලුවක් නැහැ. එයා ඒෂියා එයාලයින් එක මට රෙකමන්ඩ් කරන්න පුළුවන් ඕනම කෙනෙක්ට. එයාලගේ සර්විස් එකත් එක්ක බලද්දි හොඳයි. මිල ගණන් එක සසසද්දි. එයාපෝට් එකේ ටර්මිනල්ස් 4ක් තියෙනවා. අපි ආවේ ටර්මිනල් 4 එකට. චැන්ගි එයාපෝට් එකට ආව ගමන් අපි මුලින්ම ගියේ ජුවෙල් එකට. ටර්මිනල් 4 ඉඳලා ජුවෙල් යන්න ෆ්‍රී ෂටල් බස් සර්විස් එකක් දාලා තියෙනවා. තව එයාලගේ MRT ට්‍රේන් සර්විස් එකකුත් තියෙනවා, ස්කයි ට්‍රේන් කියලා. ඒකත් ෆ්‍රී. එතකොට අපි නම් බස් එකේ තමයි ජුවෙල් එකට ගියේ. එතකොට ජුවෙල් එක තියෙන්නේ ටර්මිනල් 1 එක ඇතුලේ. ඒකේ shopping mall එකක් තියෙනවා. ඊට අමතරව මුදල් ගෙවලා යන්න පුළුවන් attractions කීපයක් තියෙනවා. අපිට තිබුණ කාලයත් එක්ක ඒවට නම් යන්න බැරි වුණා.
ජුවල් එකේ ගොඩක් අය යන තැනක් තමයි ඉන්ඩෝ වෝටර්ෆෝල් එක. ඒකට නම් සල්ලි ගෙවන්න ඕනේ නැහැ යන්න. ඒක ෂෙෂීඩෝ ෆොරෙස්ට් වැලේ කියලා තමයි කියන්නේ. ඇත්තටම කිව්වොත් අපි නිකන් කැලයක් ඇතුළේ ඉන්නා වගේ ෆීලිං එකක් එනවා ඒ හරියට අපි ගියාම. එතකොට ඉන්ඩෝ වෝටර්ෆෝල් එක විවෘත කරන වෙලාවක් තියෙනවා. මං හිතන්නේ ඔවුන් ඒ ටයිම් එක නම් කාලෙන් කාලට වෙනස් කරනවා ඇති. ඒකින්ද ඒක ගැන පොඩ්ඩක් හොයලා බලලා යන්න. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ඇට්‍රැක්ෂන්ස් ගැන සහ ජුවල් එක ගැන තොරතුරු දාලා තියන්නම්. ඔයාලට එතකොට බලන්න පුළුවන්. කොහොම හරි ජුවල් එකේ ඉන්ඩෝ වෝටර්ෆෝල් එකට අපි එනකොට උදේ 10 මාර විතර වුණා. එදා නම් ඕපන් කරේ උදේ 11ට කියලා තිබ්බේ. අපිට තේරුණා ඒ හරියේ ඒ වෙද්දී AC එකක් එහෙම තිබුණේ නෑ ඒ අවට. උදේ 11ට වෝටර්ෆෝල් එක ඕපන් කරපු වෙලාවේ ඉර එළිය එහෙම ඇවිල්ලා තිබ්බා ජුවල් එක ඇතුළට. පස්සේ වෝටර්ෆෝල් එක ඕපන් කරලා වතුර ගලාගෙන එනකොට මුළු ප්‍රදේශයම සීතල වුණා නිකන් AC එකක් දැම්මා වගේ. අපිට හිතුනේ එයාපෝට් එක නම් හොඳටම ප්ලෑන් කරලා තියෙනවා කියලා. ඔවුන් විශාල වියදමක් වළක්වාගෙන තියෙනවා කියලාත් අපිට හිතෙනවා එනර්ජි සේව් කරලා. තව මූවිං වෝක්වේස් දාලා තියෙනවා ටර්මිනල්ස් කනෙක්ට් කරලා. චැන්ගී ටර්මිනල් 1 ඉඳලා ටර්මිනල් 2 සහ ටර්මිනල් 3 අතර යන්න පුළුවන් ඇවිදගෙන වුණත්. ඊට පස්සේ අපි චැන්ගී එයාපෝට් ඉඳන් එළියට ආවේ අපේ ඊළඟ ඩෙස්ටිනේෂන් එකට යන්න මියුසියම් ඔෆ් අයිස් ක්‍රීම්. චැන්ගී ඉඳන් MRT එකේ ආවේ ඕට්‍රම් කියන ස්ටේෂන් එකට මුලින්ම. එතනින් බැහැලා තව MRT එකක් අපි ගත්තා නේපියර් කියන ස්ටේෂන් එකට. එතන ඉඳන් අපි පොඩ්ඩක් ඇවිදගෙන ගියා Google Map එක දාගෙන. ඇත්තටම කිව්වොත් Google Map එක තමයි ගොඩම යූස් කරේ MRT වල යද්දී. ඒකේ ලයිව් අප්ඩේට් තියෙනවා MRT trains එන ටයිම් එක ගැන. ඉතින් කියන්න ඕනි සිංගප්පූර් වල MRT සාමාන්‍ය විනාඩි 3-3ට වගේ තියෙනවා. එහේ trains නම් කියන වෙලාවටම එනවා. trains ඔක්කොම AC කරලා තියෙන්නේ. MRT එකේ යන්න වියදම ගොඩක්ම අඩුයි. සාමාන්‍යයෙන් සිංගප්පූර් ඩොලර් 1-3 අතර වගේ ගාණක් තමයි යන්නේ එක්කෙනෙක්ට දුර අනුව. ඒක ගොඩක්ම ලාභයි කැබ් එකක් ගන්නවට වඩා. MRT ගැන මම වෙනම බ්ලොග් එකක් අරන් එන්න බලාපොරොත්තු වෙනවා ඉස්සරහට. ඒක නිසා MRT ගැන විස්තර මම ඒකෙදි කියන්නම්. අපි මියුසියම් ඔෆ් අයිස් ක්‍රීම් එකට යන්න කලින් ටිකට්ස් ගත්ත Klook කියලා ඇප් එකකින්. ඒක ෆස්ට් ටයිම් පර්චේස් කරන කෙනෙක්ට 5% ඩිස්කවුන්ට් එකක් දෙනවා. එතකොට ටිකට් එකක් වුණා සිංගප්පූර් ඩොලර් 40ක් වගේ කෙනෙක්ට. එතකොට ඒක ලංකාවේ මුදලින් රුපියල් 19000ක වගේ වියදමක් වුණා දෙන්නටම. ඒක ඇතුලේ විවිධාකාර අයිස්ක්‍රීම් ෆ්ලේවර්ස් තිබ්බා අපිට කන්න පුළුවන් ඒවා. ඉතින් තව ෆන් ඇක්ටිවිටීස් තිබ්බා. ගොඩක්ම ඇවිත් හිටියේ පොඩි ළමයින් ඉන්න ෆැමිලීස්. මම නම් රෙකමන්ඩ් කරන්නේ ඔයා අයිස්ක්‍රීම් ලවර් කෙනෙක් විතරක් නම් එතනට යන්න කියලා. හරි, ඊළඟට අපි ගියේ බුක් කරපු හොටෙල් එකට. ඒක තිබ්බේ ගේලෑන් කියන ටවුන් එකේ. නේපියර් MRT ස්ටේෂන් එකේ ඉඳලා අපි ආවේ අල්ජුනීඩ් ස්ටේෂන් එකට. එතන ඉඳලා වෝකින් ඩිස්ටන්ස් තමයි තිබ්බේ හොටෙල් එකට. හොටෙල් එකේ අපි 2 nights හිටියා. ලංකාවේ මුදලින් රුපියල් 42000ක වගේ වියදමක් වුණා. booking.com හරහා තමයි අපි හොටෙල් එක බුක් කරේ. බුකින් එක අඩුම තරමේ මම නම් කියන්නේ මාස 2කට කලින්වත් ඔයාලා දාන්න. නැත්තම් යන්න ලං වෙලා දැම්මොත් ඇඩිෂනල් කොස්ට් එකක් ඇඩ් වෙනවා. ෆ්ලයිට් ටිකට්ස් දානකොටත් මේ විදිහටම ඒක අදාළයි. ඒක නිසා මම නම් කියන්නේ මාස 2කට කලින්වත් ප්ලෑන් කරලා එන්න. හොටෙල් එක ගැන කිව්වොත් ඒක බේසික් හොටෙල් එකක්. හැබැයි කිසිම ප්‍රශ්නයක් වුණේ නැහැ. අපි විඳන් කරපු ගානට හොඳයි කියලා කියන්න පුළුවන්. හොටෙල් එකේ වෙන්ඩින් මැෂින් එකකුත් තියෙනවා. ඔයාලට අවශ්‍ය සොෆ්ට් ඩ්‍රින්ක් එකක් සිංගප්පූර් කොයින්ස් දාලා එකෙන් ගන්නත් පුළුවන්. එතකොට චෙක්අවුට් වෙන දවසේ ඔයාලගේ බෑග්ස් හොටෙල් එකෙන් තියලා ඇවිදලා කරලා එන්න පුළුවන්. එයාලා ඒකට charge කරන්නේ නැහැ. ඒක නිසා ඒක ගැනත් කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. අපි ඩේ 1 එකේ රෑ ආව මර්ලියන් පාක් එකට. අපි එන දවසට මර්ලියන් ස්ටැචු එක රිපෙයාර් එකක් කරන නිසා වහලා තිබ්බේ. ඒක නිසා ස්ටැචු එකේ වතුර මල් නම් දැක්කේ නැහැ. කොහොම හරි රෑ තියෙනවා ෆ්‍රී ඔෆ් චාර්ජ් ෂෝ එකක් ස්පෙක්ට්‍රා කියලා. ඒක වතුරේ ලේසර් ලයිට්ස් ගහලා පෙන්වන ලස්සන ෂෝ එකක්. අපි අතර මර්ලියන් පැත්තෙන් ආවේ ස්ටාර්බක්ස් එකට යන්න ඕනි නිසා. මොකද ලංකාවේ ස්ටාර්බක්ස් නැහැනේ. ඉතින් නැත්තම් ෂෝ එකේ හොඳ විව් එකක් ගන්න පුළුවන් ඔයාලට මරීනා බේ පැත්තෙන් ආවොත්. හරි, ලොග් එකේ අන්තිමට මට කියන්න ඕනි ඔයා වෙන රටකට විසිට් කරන්න අයිඩියා එකක් තියෙනවා නම් සිංගප්පූර් කියන්නේ හොඳ රටක්. ගිහින් එන්න.
මේ වීඩියෝ එක බලන ඔයාලට සිංගප්පූ ගිහින් එන්න පුළුවන් වෙන්න කියලා මන් විශ් කරනවා. ලංකාවෙන් පොඩ්ඩක් එළියට ගිහින් බලන්න, අලුත් කල්චර්ස් එක්ස්පීරියන්ස් කරන්න. ඔයාටම තේරෙයි ලෝකයේ අනිත් රටවල් ලංකාවට වඩා කොච්චර දුරක් ගිහින්ද කියලා. එහෙනම් ඊළඟ vlog එකෙන් Universal Studio එකේ අපේ දවසේ ගෙවුණු හැටි අරගෙන එන්නම්. Thank you.